ඔව්. හරි මං හිතාගත්තා. දැන් ඔයා හිතන දෙයට පණ තියෙන දෙයද පණ නැති දෙයද? පණ නෑ. පණ නෑ. ඔයා අම ඉන්න. පණ තියෙනවද ඒක? නෑ. පණ නෑ. ඒ කොහෙ තියෙන්නේ? ඒක ඕන තැනක තියෙනවා. ගෙදර තියෙන දෙයද? ඔව් ගෙදරත් තියෙනවා. හරි. ඔයාගේ එක ගෙදර තියෙනවද? ඒ කියන්නේ ගෙදර විතරක් තියෙනවද? නෑ නෑ නෑ. ගෙදර විතරක් නෙමෙයි. තියෙන ගෙවල් වල තමයි ගොඩක් වෙලාවට තියෙන්නේ. ඔව් එහෙම තමයි. ඊට පස්සේ දැන් ඔයාගේ එකෙන් ගන්න ප්‍රයෝජනේ ප්‍රයෝජන දෙකක් කියන ගොඩක් තියෙනවා. ගොඩක් තියෙනවා. එකක් ඒ කියන්නේ එහෙම කිව්වොත් ඔයාට. එතකොට හා ඔයා අහන්න. එතකොට ඒකකින් කොස්සද? නෑ. ඈ? ඔයා එක මොනවද මේ මොනවා ගැන හදලා තින්නේ? ප්ලාස්ටික් තමයි. ප්ලාස්ටික්. ඔයා අහන්න. එතකොට ඔයා එක කුස්සියේ තියෙන? නෑ කුස්සියේ තියෙන්නත් පුළුවන්. නැති වෙන්නත් නෑ, පුළුවන්. ගොඩක් වෙලාවට. එහෙම කියන්න බෑ. එහෙම ඉතින් ගෙවල් වල එක එක තැන්වල තියෙන්නේ එහෙම. එතකොට ඔයාගේ තියෙන නිශ්චිත ස්ථානයක් තියෙනවද? නිශ්චිත ස්ථානයක් නෑ. හැම තැනම වගේ තියෙනවා. හැම වගේ තියෙනවා. ඔයාගේ මොකෙන්ද හදලා තියෙන්නේ? ඒවා හදන්නේ ප්ලාස්ටික් වගේ මං හිතන්නේ. මං දන්නේ නෑ ප්ලාස්ටික් කියලා ඉතින් මොකද? ඔයා එක මල් පෝච්චියද? නෑ. ඔයා එක අර ඇඳුම් මේකද? ඇඳුම් රාක්කයක් වගේ එකක්ද? ඇඳුම් අර එල්ලන්න රෙදි ගන්න. නෑ. ඒක නේද? නෑ. රෙදි ගන්න එක නේද? නෑ. ඒක ළඟින්වත් යන්නේ නෑ. නෑ. රෙදි ගාවින්වත් යන්නේ නෑ නේ? එහෙම කියන්න බෑ ඉතින්. එහෙම රෙදි ගාවින් යනවද කොහෙන් යනවද කියලා කියන්න බෑ. එහෙම නෑ. ඊට පස්සේ පුටුව. නෑ පුටුව නෑ. ඔයාගේ ඒ කියන්නේ වැඩියෙන් පාවිච්චි කරන්නේ කොහෙද? ගෙදරද පිට තැන් වලද? ඔෆිස් වල ඉස්කෝලේ වලද නැත්නම්? ඉස්කෝලේ වල නම් ඒක නෑ. ඔෆිස් වල නම් ඒ කියන්නේ ගෙදර වගේ තමයි ගොඩක් තියෙන්නේ. ඔව් ගෙදර වගේ තමයි ගොඩක් තියෙන්නේ. ඔව් ඒක ගෙදර වගේ තමයි තියෙන්නේ. ඔය ඒක ප්ලාස්ටික් වලින් හදලා ඉස්කෝලේ වාහනයක්. වාහනයක්. වාහන වාහනයක් ඉතින් ඇතුළේ තියාගන්න බෑනේ. ඔයාගේ එක ආයි මොනවද ඒකේ විස්තර? ඒකට කකුල් තියනවද? කකුල් නෑ. මං අහන්නේ. ඔයාගේ එක කොහෙද මේ වැඩියම යූස් කරන කවුද ගෑනු කට්ටිය පිරිමි කට්ටිය? එහෙම කියන්න බෑ. ඔක්කොම දෙගොල්ලම යූස් කරන. ඒ කියන්නේ එහෙම කියන්න බෑ දෙගොල්ලම එක විදිහටම යූස් කරන. ඔයාගේ යූස් කරන ගෑනු කට්ටියද පිරිමි කට්ටියද? එහෙම නෑ. පොඩි අයත් එක්ක ඒක යූස් කරන. බෝලයක්ද? නෑ බෝලයක් නෑ. පැන්සල. දැන් මම නෑ ඔය එක දිගට යන්න බෑනේ. එතකොට ඔය ඔක්කොටම තියෙන්නේ කබඩ් එක? නෑ. ප්ලාස්ටික් තියෙන අනිත් ඒවා. මොකද මේකද ෆ්‍රිජ් එක? නෑ. ඔයා ඒක මොකක් හරි කියන්නකෝ ඉතින්. තව මොනවා හරි. පොඩි. ඒ කියන්නේ ඒක මේ පොඩි. ඕන එකක් ඔය ඉතින් ඕන එකෙන් ඒක බෑග් එකේ දාගෙන යන එකක්ද? ඔව් බෑග් එකේ දාගෙන යන්න පුළුවන්. ඔය කොහොමද? මොනවද කොහොමද කියලා නෑ කොහොමද? ඒ කියන්නේ බෑග් එකේ දාගෙන යන එකක්ද? නෑ. කුණු බක්කියද? ඈ කුස්සියේ තියෙන්නේ? නෑ නෑ එහෙම කියන්න බෑ. තැනක් කියන්නේ ගෙවල් වල යාළුවට පහසු පහසු තැන් වල තියලා තියෙනවා. මෙහෙත් තියෙනවා අපේ ගෙදරත් තියෙනවා. මෙහෙ. ඔව් මෙහෙත් තියෙනවා අපේ ගෙදරත් තියෙනවා. ඔයා කියන එක අපේ ගෙදර තියෙනවද? ගෙදර මෙහෙ මෙහෙ තියෙනවද? මෙහෙ තියෙනවා. අපේ ගෙදර? එහෙත් තියෙනවා. බෑග් එක දාගෙන යන්න පුළුවන්. ඒක ගැන ඔක්කොම පාවිච්චි කරනවා. ඔක්කොම පාවිච්චි කරනවා. පොඩි ළමයිනුත් පාවිච්චි කරනවා. බුරුසුව. හරි. ඉස්සර මොකද්ද? ඔය කියන්නේ කැම් මේසෙද? ඒක මොකද්ද ලී වලින්ද යකඩ?